හරි guys, අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කට්ටියට Android OS install කරන්න ගිහලා එහෙම නැත්නම් primeos Phoenix OS install කරන්න ගිහලා කට්ටියට ආපු ප්‍රශ්න වලට විසඳුම් තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ගොඩ දෙනෙක්ට ඇවිල්ලා තිබ්බ ප්‍රශ්න ඇවිල්ලා තිබ්බේ primeos එක install කරන්න ගිහලා Phoenix OS එක නම් ගොඩ දෙනෙක් මට මැසේජ් දාලා කමෙන්ට් කරලා එහෙම අහලා තිබෙන්නේ නැහැ. primeos එක install කරන්න ගිහලා තමයි කට්ටියට ගොඩක් ප්‍රශ්න වෙලා තිබ්බේ. ඉතින් මම අද මේ කියලා දෙන්නේ දේවල් ටික Phoenix OS එකටත් කිසි අවුලක් නැතුව කරන්න පුළුවන්. ඒකටත් සපෝට් කරනවා. හරි, මුලටම අපි යමු primeos site එකට. primeos site එකට මෙතන Google එකට log වෙලා මෙතන Google එක type කරනවා primeos කියලා. ඊට පස්සේ යනවා primeos site එකට. අපි මුලටම බලමු මොන version එකද. මෙතන primeos එකේ තියෙනවා classic, standard, mainline කියලා version තුනක්. මොන version එකද ඔයගොල්ලෝගේ PC එකට support කරන්න, ඒ කියන්නේ මොන version එකද ඔයගොල්ලෝගේ PC එකට download කරගන්න ඕනේ කියලා. හරි, මුලටම කියන්න ඕනේ ඔයගොල්ලෝගේ BIOS එක UEFI කියන boot mode එක support කරනවා නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට 64-bit OS එකක් download කරගන්න ඕනේ. ඒක අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඔයගොල්ලෝගේ BIOS එක UEFI කියන BIOS mode එක support කරනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ 64-bit OS එක download කරගන්න ඕනේ. හරි, ඉතින් මෙතනදී 64-bit OS එක download කරගත්තත් ඔයගොල්ලෝ Windows එක install කරලා තියෙන UEFI කියන mode එකකින් නම් ඔයගොල්ලන්ට මෙන්න මේ OS dual boot කරන්න දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට boot වෙන්නේ නැහැ. error message එකක් එනවා. ඒ හින්දා ඔයගොල්ලෝ Windows install කරනකොට මතක ඇතුව ඔයගොල්ලෝ legacy කියන mode එකේ install කරන් ඉන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. ගොඩක් වෙලාවට UEFI කියන mode එකේ Windows install කරාම OS dual boot කරන්න දෙන්නේ නැහැ. හරි, ඉතින් ඔයගොල්ලෝගේ මොන mode එකෙන්ද Windows install කරලා තියෙන්නේ බලා ගන්න පුළුවන්. මෙතනින් start එකට ගිහිල්ලා මෙතන type කරන්න system information කියලා. system information කියලා type කරාම ඔයගොල්ලන්ට පේනවා මෙතන BIOS mode කියන එක. දැන් මගේ තියෙන legacy කියන mode එකේ legacy mode එකෙන් ඔයගොල්ලෝගේ Windows එක install කරලා තියෙන්න ඕනේ. හරි, මේ කිව්වේ ඔයගොල්ලෝගේ OS එක තෝරගන්න එක ක්‍රමයක්. අනිත් ක්‍රමය තමයි මෙන්න මෙතන දැන් අපි primeos එකේ මෙන්න මෙහෙම ඔයගොල්ලෝගේ site එකට ඇවිල්ලා දිනවා. එතනින් ඔයගොල්ලෝ help එකට යන්න. help එකට ගිහිල්ලා මෙන්න මෙහෙම පල්ලෙහාට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ආපහු new tab එකක් open කරන් Google එකට ගිහිල්ලා මෙතන CPU reset කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ මේක පොඩි software එකක් MB එකක වගේ software එකක් මේක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ මෙතන මේ පොඩි software එක download කරගන්න. හරි, මම දැන් download කරන්න නැහැ. මම download කරලා install කරලා දින්නේ. ඉතින් මම CPU reset කියන එක open කරගන්නවා. මෙන්න මෙහෙම open කරගත්තායින් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම තමයි open වෙන්නේ CPU reset කියන software එක. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති instructions කියලා එකක්. මෙතන ඔයගොල්ලන්ට පේනවා mmx sse2 මෙන්න මෙහෙම code bracket දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් බලන්න ඕනේ මෙතන primeos එකේ වර්ග තුනක් තියෙනවා. mainline එක තියෙනවා, standard එක තියෙනවා, මෙන්න මේ අන්තිම එක classic 32-bit කියන එක තියෙනවා. මෙතන ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ 64-bit OS වල SSD 4.2 කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනින් බලන්න ඔයගොල්ලෝගේ SSD 4.1 තියෙනවා වගේ මේකේ 2 තියෙනවා. ඔයගොල්ලෝගේ මෙතනින් මේක නැත්තම් SSD 4.1 විතරක් නම් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ OS දෙකම install කරගන්න බෑ. අනිවාර්යෙන් error එකක් එනවා. අනිවාර්යෙන්ම install කරන්න බෑ. ඔයගොල්ලෝ ඒක හේඳ 32-bit OS එකකට අනිවාර්යෙන්ම යන්න වෙනවා. මෙන්න මේ version එක support කරන්න. නැත්නම් ඒකත් අනිවාර්යයෙන්ම බලන්න download කරන්න කලින්. මේ ගොඩක් දෙනෙක්ට ආපු ප්‍රශ්න වලට විසඳුම් තමයි මේ කියන්නේ. ඒවා අනිවාර්යයෙන්ම කරලා බලන්න. ඊට පස්සේ තව දෙයක් තමයි primeos එකේ 32-bit එක install කරන්න කියලා සමහර processors වලට support කරන්නේ නැහැ 32-bit version එකත්. ගොඩක්ම Pentium 4 Celeron වගේ පරණ processors වලට, ඒ කියන්නේ පරණ Celeron එක අලුතෙන් අපි ගන්නේ ඒකට මෙන්න මේ 32-bit OS එක උනා support කරන්නේ නැහැ. අඩුම ගානේ Core Duo 3.0 වත් processor එකක් තියෙන්න ඕනේ. මෙන්න මේ 32-bit version එක support කරන්න. ඒකත් අනිවාර්යෙන් මතක තියාගන්න. මම කලින් කියපු දේවල්
දේවලුත් අනිවාර්යෙන් මතක තියා ගන්න. හරි, මෙතනදි ගොඩ දෙනෙක්ට උන ලොකුම ප්‍රශ්නේ තමයි මෙතන Android OS එක install කරන්න ගිහලා Android OS එක වැඩ කරන්නේ නැති හින්දා Android OS එක delete කරන්න යනවා. delete කරන්න යද්දී ඔයගොල්ලෝගේ Windows වල entry එකක් delete වෙනවා. ඒ වගේ වෙලාවදී මෙන්න මෙතන වැටෙන මෙන්න මේ errors ටික ඔයගොල්ලෝගේ PC එකේ පෙන්නනවා Windows load වෙන්නේ නැහැ. ඒක තමයි කට්ටියට වෙලා තිබ්බ ලොකුම අවුල. ඉතින් ඒකට විසඳුමක් තමයි දැන් අපි කතා කරන්න යන්නේ. හරි, මම මේ ටික මුලටම cancel කරලා දානවා. ඒකට ඔයගොල්ලන්ට දාලා ඔයගොල්ලෝ install කරලා තියෙන OS එකේ Windows ISO file එක ඕන කරනවා. ඉතින් ඔයගොල්ලෝ Windows ISO එකක් ඔයගොල්ලෝගේ ළඟ නැත්නම් මගේ Facebook page එකේ මම දාලා තියෙනවා Windows 10.8.7 කියන OS වල ISO file ඔයගොල්ලෝ එතනින් ගිහලා download කරගන්න පුළුවන්. මගේ Facebook page එකට ගිහලා එතන link දාලා තියෙනවා. ඒ link වලින් ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ Rufus කියන පොඩි software එක ඕන කරනවා. තව pen එකක් ඕනේ කරනවා. සාමාන්‍ය 4GB වලට වැඩි Rufus කියන එක ඔයගොල්ලන්ට මෙතනින් download කරගන්න පුළුවන්. නිකන් පොඩි software එකක් bootable විදියට pen එක හදාගන්න. හැමෝම මේ ගැන දන්නවා ඇති. මෙතනින් ගිහලා පොඩි software එකක් ඔයගොල්ලන්ට ගිහිල්ලා මෙතනින් මෙන්න මේ විදිහට download කරගන්න පුළුවන් චූටි software එකක්. ඊට අමතරව ඔයගොල්ලන්ගේ pen drive එකක් ඕනේ 4GB වලට වැඩි. හරි, ඊට පස්සේ මම මෙන්න මේ Rufus කියන software එක open කරගන්නවා. මෙතනදි කරන්නේ සරලවම කිව්වොත් ඔයගොල්ලන්ගේ Windows ISO එක bootable විදිහට හදාගන්න එක. ඊට පස්සේ කරන්න ඕනේ මෙතන select ගිහිල්ලා ඔයගොල්ලන්ගේ download කරගත්ත ISO file එක මගේ ළඟ තියෙනවා. ISO file එක මගේ Windows 10 තියෙන්නේ. Windows 10 ISO file එක මේකට load කරා. මෙතන GPT කියන එක mbr කියලා දෙන්න. mbr කියන එකට දීලා කරන් දෙන්නේ මෙතනින් start කරන්න. start කළා ඔයගොල්ලෝ pen එකේ තියෙන ඔක්කොම data මැකෙනවා කියලා මෙතන message එකක් එන්නේ. ඒක okay කරන්න. මේකට ඉතින් විනාඩි 5ක් විතර යනවා මේක 10 එක bootable විදිහට හැදෙන්න. මේක ඉවරනන් පස්සේ මං කියලා දෙන්න අර කලින් දෙන්නපු errors වලට කොහොමද ඔයගොල්ලෝගේ Windows එක ආපහු තිබ්බ තත්ත්වයට හදාගන්නේ කියලා. හරි, මම මෙතනදි මගේ bootable pen drive එක connect කරගෙන PC එක මෙතන restart කරගන්නවා. update එකක් තියෙනවා. පොඩ්ඩක් වෙලා යයි PC එක restart වෙන්න. එහෙනම් මම මෙතන restart වුණාන් පස්සේ connect කරගන්නවා. හරි, PC එක මෙන්න මේ විදිහට restart වෙලා ආපහු open වෙනවා. මෙතනදී ඔයගොල්ලෝගේ boot mode එකට යන keys ටික ඔබන්න. ඒක machine එකෙන් machine එකට වෙනස් වෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ boot mode එකෙන් ඔයගොල්ලෝගේ bootable pen drive එක select කරලා enter කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලෝගේ Windows එක මෙන්න මේ විදිහට boot වෙන්න ගන්නවා. මෙතනදී ටික වෙලාවක් යනවා boot වෙලා එන්න. හරි, ඊට පස්සේ මෙහෙම වැඩුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතන shift එකයි F10 key එකයි දෙකම එකපාර press කරන්න. shift එකයි F10 key එකයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම command prompt එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන type කරන්න ඕනේ bootrec space ඊට පස්සේ ස්ලෑෂ් එකක් ගාලා fixboot කියලා type කරලා enter කරගන්න. මේ command ඔක්කොම මම description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඒ ටික පිළිවෙලට type කරගන්න. ඊට පස්සේ මෙතන bootrec space slash fixmbr කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ ආපහු ඔයගොල්ලෝ මෙතන type කරන්න bootrec space slash scanos මේක type කරලා enter කරගන්න. මෙතනදී පොඩි වෙලාවක් යනවා ඔයගොල්ලන්ට මේ process එක ඉවර වෙන්න. මේ ඔක්කොම command ටික මම description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ එතනින් බලලා ඔයගොල්ලෝගේ enter කරගන්න. ඊට පස්සේ අන්තිම command එක තමයි bootrec
/rebuildbcd කියලා ටයිප් කරලා එන්ටර් කරගන්න එක. එන්ටර් කරගන්න. මෙතනදී ඔයගොල්ලෝගේ yes කියලා y කියලා ගහලා මෙන්න මෙතනදී y කියලා ගහලා එන්ටර් කරන්න. නැත්නම් a කියලා ගහලා එන්ටර් කරන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ මෙතන exit කියලා ටයිප් කරත් හරි නැත්නම් මෙතනින් මේක ක්ලෝස් කරගන්න exit කියලා ටයිප් කරලා නැත්නම් අතන උඩ මුල්ලෙන් කැන්සල් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝගේ PC එක සාමාන්‍ය විදියට රීස්ටාර්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝගේ PC එක සාමාන්‍ය විදියට Windows වලින් boot වෙන්න අරගනි. හරි ඉතින් ওই ටික තමයි මූලිකව කරගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මොකක් හරි අවුලක් තියෙනවා WhatsApp group එකක් තියෙනවා, Telegram group එක තියෙනවා, එහෙම නැත්නම් Facebook page එක තියෙනවා. එතනින් message එකක් දාන්න මම පුළුවන් විදියට help එකක් දෙන්නම්. හරි ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් මුලමු. කටියට සුබ දවසක්.